Taste the crunch in every bite. Byron, wow B. ඒසේ වෙතත් මේ පුරාවිද්‍යා සතියක් ක්‍රියාත්මක වෙන වෙලාවේ රටේ තියෙන වැදගත් දෙයක් තමයි ඔය මොන ආණ්ඩු බලයට පත් වුණත් රකින්න ඕන තැන් ටිකක් තියෙනවා. මොකද ડેස්ටිනේෂන් මාකටිං වලට ගියත් එහෙම නැත්නම් අපි නේෂන් බ්‍රෑන්ඩින් වලට ගියත් අනිත් පැත්තෙන් ටුවරිසම් කොයි විදිහට ගියත් කල්චර් ටුවරිසම් මොන පැත්තෙන් කතා කරත් අපිට වැදගත් කියලා දේවල් ටිකක් තියෙනවා. අපි ඒ දේවල් හරියට ප්‍රදර්ශනය කරන්නෙත් නැහැ. ඒ දේවල් තියෙනම අයිතිය රැකගන්නෙත් නැහැ. ඒ වගේ තියෙන වටිනාකම් ආරක්ෂා කරගන්නෙත් නැහැ. ඒ හින්දා අපිට ඒව තාමත් හරියට ලෝකෙට ගෙනියන්න බැරි වෙලා. අද අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරලා තියෙන්නේ වසර 2000-2500 අතර පැරණි ඉතිහාසයක් තියෙන පර්වත සිතුවම්බල පතුරු ගැලවේ කියලා. හඳගල, රුවන්වැලි මහසෑය, අබේගිරිය, වෙස්සගිරිය මේ සිතුවම් අනතුරට ලක් වෙමින් තිබෙනවා. ඉතින් ඒ අනුව පර්වත ආශ්‍රිතව මීට වසර 2000-2500 කාලෙදි නිර්මාණය කරපු සිතුවම් තමයි මේ ස්වභාවික හේතු වලින් විනාශය මුඛයට යන්නේ. දෙවෙනි ස්ථාන 20ක විතර සිතුවම් මෙලෙස විනාශ වෙමින් පවතිනවා කියලා මාධ්‍යම සංස්කෘතික අරමුදල කියනවා. ඉතින් වෙස්සගිරිය ප්‍රදේශයේ කරන සංචාරකයේදී නිලධාරීන් අමාත්‍යවරයාටත් මේක කියලා තියෙනවා. මේක ගත්තම උණුසුම සමග මේ පර්වත රත්වීම සහ එහි පතුරු ගැලවෙනවා. සිතුවම් සහිත ස්ථානවල ජලය කාන්දු වෙනවා. සීගිරි අඳින්න ලද මහා කලා සම්ප්‍රදායට අයත් සිතුවම් වෙස්සගිරියේ දකින්න පුළුවන් වෙනවා. මීට අමතරව හඳගල, පුල්ලිගොඩ, රුවන්වැලි මහසෑය, අබේගිරිය සහ මිහින්තලේ ස්තූපයේ ධාතු ගර්භයේ මේ සිතුවම් දකින්න පුළුවන් කියලායි කියන්නේ. මේ සිතුවම් කඩිනමින් සංරක්ෂණය කිරීම සඳහා මධ්‍යම සංස්කෘතික අරමුදල සහ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව වැඩපිළිවෙළක් ආරම්භ කළ තිබුණා. මේව ඉක්මනට වෙන්න ඕන දේවල් කියන එක තමයි කියන්න තියෙන්නේ. මොකද අපේ රටේ තියෙන පුරාවිද්‍යාත්මක ස්ථාන ප්‍රමාණය ඉතාමත්ම විශාල ප්‍රමාණයක්. මේව රැක ගන්නවා කියන එක ලේසි නෑ. ඒව ගොඩක් වෙලාවට මොන චෝදනා තිබ්බත් අවසානයේ රැකගෙන ආවේ මේවා විහාරස්ථාන ආශ්‍රිතව තිබිච්චින්ද ස්වාමින් වහන්සේලා. ඉතින් ඒ අය අයට පුළුවන් විදිහ තමයි ඒවා රැකගත්තේ. ඉතින් ඒවට යම් කිසි උපදෙස් ලබා දීලා අඩු ගානේ හාමුදුරු ටික හරි මේක රැකගෙන ආවේ නැත්තම් සමහර ඒවා විනාශ මුඛයටම යනවා. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.